සුබ දවසක් ඔයාලා හැමෝටම. අද මගේ හත්වෙනි ප්ලාන්ට් සේල් එක. අද ඇන්තූරියම් පැල වගේකුත් තියෙනවා සේල් එකට. ඒ වගේම වෙනදාට විකුණන පැල ටිකක් තියෙනවා. අපි මොනවද බලමු තියෙන පැල. අංක එකට තියෙන්නේ මෙන්න මේ පැලේ. ඒක 200යි. ඊට පස්සේ අංක 2 මේ පැලේ බිඩේලියා. ඒක 150යි. මේක බිම හිටවන්නත් පුළුවන්, පොට් එකක දාගන්නත් පුළුවන්. ඒක හැමදාම තියෙනවා, හැමදාම විකිණෙනවා මේ පැලේ. ඒක 150යි. අංක 3, අංක 3 මේ පිච් එක. ඒකත් 150යි. ඒකෙත් පැල තියෙනවා. අංක 4 රෝස පිච්ච. ඒකත් 150යි. මේ තියෙන්නේ මල. මේ තියෙන්නේ පැල. ඒක 150යි. ඉතින් අංක 5 මේ පෙන්ඩෝරියා මල් වැල. ඒකෙත් පැල තියෙනවා. මේ තියෙන්නේ පැල. ඒක 120යි. ඒකේ දම් පාට මලක් පිපෙනවා. මේ තියෙන පැල ටික. ඒක අංක 5 120යි. ඊට පස්සේ අංක 6 ගාඩ්නියා. ගාඩ්නියා ලොකු පැල තමා තියෙන්නේ. ඒක 150යි. අංක 6. ඊට පස්සේ අංක 7 ඇසේලියා. ඇසේලියා මේ තියෙන දම් පාට එකේ මලක් හැදිලා තියෙනවා. මේ තියෙන්නේ ඔයාලට හම්බෙන පැලේ මීටත් වැඩිය ලොකුයි සමහර පැල. මේක නම් පොඩ්ඩක් පොඩි. ඒක 400යි. මේ තියෙන්නේ රෝස පාට ඇසේලියා එක. ඒකත් 400යි. ඊට මේ තියෙන්නේ සුදු පාට ඇසේලියා එක. ඒකේ මේ කොළ උඩින් සුදුයි. එතකොට සුදු කියලා අඳුර ගන්න පුළුවන්. මේ සුදු එක මල් නෑ ඒකේ. ඒකත් 400යි. සමහර අය පාට තුනම ගන්නවා. එතකොට 1200යි. එහෙමත් ගන්න අය ඉන්නවා. ඒක අංක 7. රොක් වයලට්. ඒකේ කලර්ස් තුනක් තියෙනවා. මේ තියෙන්නේ මේ කලර් එකයි. මේ කලර් එකයි. මේ බයි කලර් එකයි. ඒක එක පැකට් එකක් වෙන්නේ 100යි. ඒක අංක 8. අංක 9, අංක 9 තියෙන ලන්ටානා. ඒකේ ඔය ඉස්සෙල්ලා විකුණන මේ රෝස පාට එක තමයි මේ තියෙන්නේ. ඒකේ අද ලොකු පැකට් තමයි තියෙන්නේ. ඒකේ 180යි. කහ පාට එකක් තියෙනවා, ඒකත් 180යි. පොඩි එක තියෙනවා, ඒක 150යි. මේ තියෙන කහ පාට පොඩි එක. රෝස පාට එකෙත් පොඩි එක තියෙනවා වෙනදට තියෙන එක. මේ ලොකු එක තමයි 150 වෙන්නේ. ඒක අංක 9. 6. මේ වර්ග පැලේ මේක 250යි. මේක මේ වගේ කොළේ ලස්සනයි. මේ ලොකුවට හැදෙනවා ගහ. ඒක 250යි. අංක 11 මේ IV IV 100යි. පැල තියෙනවා. පස්සේ අංක 12 ඩයමන්ඩ් ප්ලාන්ට් එක. ඒක 120යි. මේ තියෙන පැලේ. ඒක 120යි. අංක 13 රෝස්මෙරි 200යි. මේ ඇන්තූරියම් වර්ග එකත් පැකේජ් එකක් වගේ තමා තියෙන්නේ මේක. අංක 14 මේ ඇන්තූරියම් එකයි මේ දම් පාට ඇන්තූරියම් එකයි මේ තැඹිලි පාට දෙකයි. මේ තියෙන මේ ලොකු බයි කලර් එක. ඒක 2200යි.. මේ පැකේජ් එක. ඒක අංක 14. ඊට පස්සේ අංක 15 මේ පැකේජ් එක. මේකේ තියෙන්නේ තැඹිලි කොළයි බයි කලර් ඇන්තූරියම් එකක්. 20000ක් ඒකත්. මේ තියෙන්නේ ගිය සේල් එකේ තිබ්බ ලොකු ඇන්තූරියම් එක රතු බයි කලර් ගොඩක් උසයි. මේක අඩි 4ක් විතර උස යනවා මේ ඇන්තූරියම් වර්ගේ. මේ පැකේජ් එකට මේකේ මේ ලොකු පැලේ තමා ඔයාලට දෙන්නේ. ඒකයි මේ මලයි මේ මල එකයි මේකයි. මෙතන තව ඇන්තූරියම් තැඹිලි පාට එකකුත් තියෙනවා. ඒ කියන්නේ මල පර වෙලා. මෙතන ගස් පහක් තියෙනවා. 3300යි වෙන්නේ මේ පැකේජ් එක. බයි කලර් වර්ග දෙකක් තියෙනවා. මේකත් ඔයාලට හොඳට ලොකු කරගන්න පුළුවන් ලොකු පැලයක්. මේ තනි පැලේ තමයි හම්බ වෙන්නේ මේක. ඒක 3300යි. ඒක අංක 15. අංක 16. අංක 16 මේ බයි කලර් එක. මේක තැඹිලි රෝස පාටයි මික්ස් වෙච්ච කලර් එකක් තියෙන්නේ. සාමාන්‍ය මේ තැඹිලි වර්ග නෙමෙයි. මේක පීච් කලර් වගේ තියෙන එක. මේ ලොකු එකක් ගොඩක් උසයි, මේ ප්‍රමාණයෙන් උසයි. ඒ පැලෙයි. මේකෙන් මේ ලොකු ඇන්තූරියම් එක. ඒකයි 2300යි වෙන්නේ මේ පැකේජ් එක. ඒක අංක 16. ඔයාලට මෙතනින් කට් කරගන්නත් පුළුවන්. මේ හොඳට හැදිච්ච පැලයක් මේක. ඒක අංක 16. අංක 17 මේ තැඹිලි කොළයි බයි කලර් එක. මේ වර්ගයේ ඇන්තූරියම් එකයි. ඒක 2200යි අංක 17. මේ පැල දෙකම. මේ තියෙන මේ ගහ. ඒක 2200යි. මේක පස්සේ බයි කලර් වෙනවා. මේ සාමාන්‍ය මධ්‍යම ප්‍රමාණයේ පැලයක් මේක. ඊට පස්සේ අංක 18 මෙන්න මේ ඇන්තූරියම් එකයි. මේක මේ ඩබල් පැටල්ස් තියෙන මේක. ඒක අංක 18. ඒකත් 2200යි. මේකෙත් එක පැලයක් තියෙනවා. කවුරු හරි මේ මල්ලේ ගන්න කැමති කවුරු හරි ඉන්නවා නම් සේල් එකෙන් පැල ගන්නකොට එයාට එක පැලයක් තියෙනවා මේකෙන් ගන්න. මේ කැන්ඩියන් ඩාන්සර් ඒකෙත් පැල තියෙනවා. ඔයාලා මේ පැල ගන්න කැමති නම් මගේ WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. එහෙනම් ආයෙ අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු..